අපි කවුරුත් කැමති ලස්සන වෙන්න. මොකද ලස්සන වෙන්න කවුරු හරි කැමති නැහැ කියලා කිව්වොත් ඇත්තට මේක ලොකු බොරුවක්. එහෙම නැත්නම් විහිළුවක්. ඉතින් ඒක නිසා අපි ලස්සන වෙන්න කියන දේ කරන්න යනකොට අපි ගොඩාක් ප්‍රශ්න වලට මුහුණ දෙනවා. ප්‍රොවින් අගතෙන්පත් යුවතියක්. එහෙම නැත්නම් නිරූපිකාවක්. ඒක සමහරවිට ක්ලයන්ට් කෙනෙක් වෙන්න පුළුවන්. සමහරවිට ඇක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම කෙනෙක් දැක්කට පස්සේ අපිට සිතුවිල්ලක් එන්න පුළුවන් අනේ අපි එච්චර ලස්සන නෑ නේ කියලා. කවදාවත් එවැනි සිතුවිලි වලට යන්න එපා. මොකද ඔබ ඇත්තටම ලස්සනයි. ඉතින් ඒක නිසා ඒ ලස්සන ගැන කතා කරනකොට ඔබ ලස්සන කරන්න තමයි අපි අද ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඒක නිසා මතක තියාගන්න ඕන දෙයක් තමයි කවදාවත් මට ඒරුව නෑ කියලා මෙසිවිලි නගන්න එපා. ඒ වගේ ඍණ ආකල්ප ඔලුවට ගත්තොත් අපිට කවදාවත් ලස්සන වෙන්න බෑ. ඉතින් තව ප්‍රශ්නයක් මම ඕගොල්ලන්ගෙන් අහන්නම්. ඔබ දවසකට කණ්ණාඩි ඉස්සරහට කී පාරක් යනවද? ඔබ අනිවාර්යයෙන්ම 10-12 සතාවක්වත් ඔබ කණ්ණාඩි ඉස්සරහා ගනුදෙනු කරනවා. ඒ මොකද ඒකට හේතුව තමයි નિરાයාසයෙන් අපි ලස්සන වෙන්න ගොඩාක් උත්සාහ ගන්නවා. ඉතින් එතකොට ඒ ලස්සන වලට උත්සාහ ගැනීමේදී සමහර දේවල් අපෙන් ගිලිහිලා යන්න පුළුවන්. අනේ ගිලිහිලා අපෙන් ගිලිහිලා යන දේවල් ඔයගලන්ට නැවතත් ගෙනල්ලා දෙන්න තමයි අපි සූදානම් වෙලා ඉන්නේ. කුරුලෑවක් එහෙම ඕනේ දැක්කොත් මොකද්ද වෙන්නේ? ඇත්තටම ඔබ දුක් වෙනවා. පසුතැවිලි වෙනවා. ඉතින් ඒක නිසා මම හිතන්නේ කුරුලෑවක් දැක්කොත් ඔයගොල්ලෝ පසුතැවෙන්න එපා. මොකද අපිට ඒක පුළුවන් ඔයගොල්ලන්ගේ කුරුලෑ ඉවත් කරලා එහෙම නැත්නම් කුරුලෑ කීපයක් තියෙනවනේ. එහෙම නැත්නම් කුරුලෑ විශාල වශයෙන් ඔබේ මුනේ තියෙනවා නම් අපිට පුළුවන් මේ දේවල් නැති කරගන්න. අපි බලමු කොහොමද මේ දේවල් නැති කරගන්නේ? මොකක්ද කුරුලෑවක් කියන්නේ? ඔන්න ඔය දේවල් තමයි මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් කුරුලෑ හොඳ කරනවා කියලා බොහෝ නිෂ්පාදන තියෙනවා අද වෙළඳපොලේ. සමහර ලාට ඔබ මේ වෙනකොටත් රැවටිලා ඇති මේ නිෂ්පාදන ගන්න ගිහිල්ලා. බොහෝ නිෂ්පාදන වෙළඳපොලේ තියෙනවා ව්‍යාජ වෙළඳාම පමණක්ම ඇති කරගෙන වෙළඳපොලට ආපු නිෂ්පාදන. ඉතින් ඒක නිසා අපි මේ දේවල් කොහොමද තෝරගන්නේ කියන එකත් අපි නිසි අවබෝධයක් ලබා ගන්න ඕන. ඉතින් මම හිතන්නේ කුරුලෑවක් කියලා කියන්නේ මම පුංචිම සරලම අදහසක් දුන්නොත් ඇත්තටම ආසාත්මිකතාවය. ඉතින් මෙන්න මේ ආසාත්මිකතාවය ඇති වෙන්න ප්‍රධානම හේතුව මම දකින්නේ සෞඛ්‍යමය ප්‍රතිපත්ති අපෙන් ගිලුණාට පස්සේ මේ දේවල් අපේ මුණට එන්න පුළුවන්. හැබැයි තව පුංචි දෙයක් මම ඔයගලන්ට කියන්නම් කුරුලෑවක් කියන එක සාමාන්‍ය මේ මූණේ විතරක් නෙවෙයි අපේ පපු ප්‍රදේශයේ අපේ පිටුපස ප්‍රදේශයේ ඒව වුණත් එන්න ඒ ඒරියාස් වලත් එන්න පුළුවන්. ඉතින් ඒක නිසා ගොඩක් වෙලාවට කියන දෙයක් නම් සාමාන්‍ය මූණේ මත කුරුලෑවක් ආවොත් අපි ඒක තමයි ගොඩක් වෙලාවට මෙසිවිලියට භාජනය වෙන්නේ. හේතුව මොකද ඒක ඕනම කෙනෙකුට ඍජුවම පේන නිසා. ඉතින් ඒක නිසා මං කව වෙළඳපොලේ නොයෙකුත් කුරුලෑ නැති කරන්න මම මේ සතියෙන් කුරුලෑ හොඳ කරන්න පුළුවන්. සති දෙකකින් කුරුලෑ නැති කරලා දෙන්න පුළුවන්. මාසෙකින් නැති කරලා දෙන්න පුළුවන්. එවැනි ප්‍රවර්ධන කටි මේ වාක්‍යයත් එක්ක ඔයගොල්ලෝ ඕන තරම් ව්‍යාජමය මේ නිෂ්පාදනත් එක්ක එකතු වෙලා ඇති. නමුත් මම මේ අවුරුදු 20ක 22ක රූපලාවන්‍ය ජීවිතේ විශේෂයෙන්ම වැඩි පිරිසක් මනාලයෙන් හැඩ ගන්නන කෙනෙක් විදිහට මට මේ කුරුලෑවක් කියන දේ ලොකු ප්‍රශ්නයක් ඇති වෙච්ච දෙයක් නෙමෙයි මේ වෙනකොට. මොකද මම බොහෝ නිෂ්පාදනයක මම වැඩ කරලා තියෙනවා. ඉතින් මේ බොහෝ නිෂ්පාදනයක මම වැඩ කරනකොට ඇත්තටම මට හම්බෙච්ච උසස් තත්ත්වයේ නිෂ්පාදනයක් තමයි මේ Herbline වෙනසන්නාමය කියලා කියන්නේ. ඉතින් ඒක නිසා ඒක මම නොබියව ප්‍රකාශ කරන දෙයක්. මොකද මම ඒක කියන්නේ අත්දැකීමෙන්. මාස 5ක 6ක මේ අතීතයක් තිබුණා කියලා සමහර ලාවට තියෙනවා කියලා Herbline එකට කියන්න පුළුවන්. නමුත් Herbline ඉතිහාසයේ තියෙන මාස 6ක් 7ක් නෙමෙයි මං හිතන්නේ අවුරුදු 10ක ඉතිහාසයක් Herbline වලට තියෙනවා. නමුත් මේ කුරුලෑ නිෂ්පාදන පෙළට තමයි ওই මාස 6ක 7ක අතීතයක් තියෙන්නේ. මගේ අත්තටපත් වෙලා මාස 4ක 5ක වගේ වෙලා තියෙනවා. නමුත් මං ඉතාමත් ප්‍රයෝජනයකින් අරගෙන තියෙනවා. මං ඒක කොහොමද කියලා ඔයගොල්ලන්ට හඳුන්වලා දෙන්නම්. මං දැන් ඔයගොල්ලන්ට කොහොමද කුරුලෑවක් ඇති වෙන්නේ අපේ සෞඛ්‍යමය තත්ත්වයන් අපෙන් ගිලුණා. අපේ පිරිසිදුකම අපෙන් නැතුණු කුරුලෑ තත්ත්වයක් එන්න පුළුවන්. සමහරවිට අපේ මානසික සිදුවන ක්‍රියාවල මානසික ආත්ති වගේ දේවල් වලින් කුරුලෑවක් වැනි දේවල් ඇවිල්ලා අපිට ඒක එළියට පෙන්වුම් කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ ශරීරයේ අභ්‍යන්තරයේ සිදුවෙන ක්‍රියාවලියන් වල සමහර දේවල් සාමාන්‍ය හොඳ පැත්තට සිද්ධ වෙනවා, සමහර නරක දේ පැත්තට සිද්ධ වෙනවා නම් අන්න ඒ දේවල් කුරුලෑ වලින් ප්‍රකාශයකටපත් කරන්න පුළුවන් කුරුලෑවක් වගේ දෙයක් එළියට ඇවිල්ලා. ඉතින් ඔන්න වගේ කරුණු කාරණා නිසා තමයි බැක්ටීරියා ආසාදිත. ඉතින් ඔන්න වගේ දේවල් නිසා තමයි කුරුලෑ ඇති වෙන්නේ. ඉතින් මං හිතන්නේ මේ Herbline වෙළඳ සන්නාමයේ යටතේ එන කුරුලෑ නිෂ්පාදනය පෙළ ඉතාමත්ම හොඳින් මේ කුරුලෑ අවම සහ පාලනය කරගන්න පුළුවන් විදිහට නිෂ්පාදන පෙළ මේ ඔබේ දෝතට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මුලින්ම ඔයගලන්ට කියන්නම් කුරුලෑ නිෂ්පාදන පෙළේ තියෙන මුල්ම එක තමයි
අපේ ෆේස් වොෂ් එක. මේ ෆේස් වොෂ් එක පිම්පල් කන්ට්‍රෝල් ෆේස් වොෂ් එක තියලා තමයි වෙළඳපළට මේ සන්නාමය යටතේ එන්නේ. ඉතින් මේ පිම්පල් කන්ට්‍රෝල් කියන වචනෙන්ම ඔයගොල්ලන්ට දැනෙනවා මේ කුරුලෑව මේ පාලනය වීමක්, අවම වීමක්, කන්ට්‍රෝල් වීමක් තමයි මේකෙදි වෙන්නේ. ඉතින් මං හිතන්නේ ෆේස් වොෂ් එක කියන එක ගැන නොදන්නා කෙනෙක් නැහැ මේ වෙනකොට. ඕනම කෙනෙක්ගේ හෑන්ඩ් බෑග් එකේ තියෙනා වූ අත්‍යවශ්‍ය භාණ්ඩයක් වෙලත් ඉවරයි ෆේස් වොෂ් එක. හැබැයි මේ ෆේස් වොෂ් එකේ විශේෂ දෙයක් තියෙනවා. මොකද මේක ප්‍රශ්නයකට උත්තරයක් විදිහට ආව ෆේස් වොෂ් එකක්. ඒ කියන්නේ කුරුලෑවලට පිළිතුරු අරගෙන ආපු මේ ෆේස් වොෂ් එකක්. ඉතින් ඒක නිසා මෙතෙන්දි මට කවදාවත් අමතක කරන්න බෑ කරාබුනේටි තෙල් කියන දේ. මොකද මේක සුවිශේෂී කියන්නේ කුරුලෑවලට සුව කිරීමේ සුවිශේෂී දෙයක් තමයි කරාබුනේට් කියලා කියන්නේ. අනිත් එක තමයි නට් ග්‍රාස්. ඔයගොල්ලෝ නට් ග්‍රාස් කොට සමහරවිට ඔයගොල්ලෝ දාන්නේ නැත්නම් මම ඒක මතක් කරන්නම්. ඔයගොල්ලෝ දන්න ආයුර්වේද වෙදපොතේ තියෙනවා කලාඳුරු කියලා જાතියක්. මම හිතන්නේ ඔබ දන්නවනම් ඔබේ වැඩිහිටියෙකුගෙන් අසා දැනගන්න. කලාඳුරු වලට තාමත්ම 100% ගුණයක් තියෙනවා කුරුලෑ සුව කිරීම. කුරුලෑ සුව කිරීම විතරක් නෙවෙයි ශරීරයේ අපේ අභ්‍යන්තරයෙන් විවිධ ආසාත්මිකතාවලට මේ ඍජු පිළිතුරක් විදිහට තමයි මේ කලාඳුරු වලින් පාවිච්චි කරන දෙයක් ඒක. ඉතින් ඒක නිසා මම හිතන්නේ මේ නිෂ්පාදන පෙළ ගන්න කතා කරෝතින් කරාබොනේට් තෙල් විතරක් නෙමෙයි නට් ග්‍රාස් විතරක් නෙමෙයි ඔයගොල්ලෝ ඕනම කෙනෙක් තියෙන අහලා තියෙන දෙයක් තමයි ට්‍රී ඔයිල් කියන එක. ට්‍රී ඔයිල් සහ කරාබොනේට් තෙල් එහෙම නැත්නම් නට් ග්‍රාස් කියන තුන ත්‍රිත්වය එකතු වෙන තමයි මේ ෆේස් වොෂ් එක නිෂ්පාදනය වෙන්නේ. මේ ෆේස් වොෂ් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා ෆේස් වොෂ් එකක් පාවිච්චි කරන විදිහ අතට හොඳට අත් දෙකට අරගෙන තෙම ගොඩක් වෙලාට වතුරෙන් තෙපම මූණට මේ ෆේස් වොෂ් හොඳට එකද පෙන තත්ත්ව වෙනකන් හොඳට සාමාන්‍ය විනාඩි 2ක 3ක 4 වගේ කාලයක් තමයි අපි ෆේස් වොෂ් එක හොඳට මූණ පිරිමැදලා ඒ විදිහට තමයි ඒක ඇප්ලයි කරන්නේ. අනිත් කාරණේ මතක තියාගන්න කුරුලෑවක් සහ කුරුලෑ කීපයක් තියෙනවා නම් ඒ ප්‍රදේශය අපි මෙහෙම පිරිමදිනකොට ඊටමත් සීරුවට කරන්න ඕන දෙයක් තමයි. මොකද කුරුලෑ කැඩෙන්න පුළුවන් අපට දැනෙන කියන්නේ දැනෙන බලපෑමක් ඇති කරන්නේ නැතුව ඒ ඒරියාවල කුරුලෑ තියෙන ඒරියාවල සාමාන්‍ය විදිහට ඒක ඒරියාවල කරගන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය ෆේස් වොෂ් එකක් සාමාන්‍ය කරන ක්‍රමවේදය තමයි සාමාන්‍ය හොඳට පේනාවට පස්සේ හොඳට එල්දීන් මොනින් අයින් කරගන්න එක තමයි ෆේස් වොෂ් එකෙන් කරන්නේ. ඉතින් මේ ෆේස් වොෂ් එකේ මම කිව්වා අන්තර්ගත වෙලා තියෙන දේවල්. ඉතින් ඒ දේවල් අන්තර්ගත වෙච්ච නිසා මේ කුරුලෑ මුඛයන් තුලින් ඒව ඇතුළාන්තයට ගිහිල්ලා මං හිතන්නේ කුරුලෑ තත්ත්වය සමනය කරන්න ඇත්තට මේ ෆේස් වොෂ් එක බලපානවා. ඉතින් මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයගොල්ලෝ එළියට ගිහිල්ලා සාමාන්‍යයෙන් ගෙදරට ආවා වුණත් ෆේස් වොෂ් එක පාවිච්චි කරලා මූණ සෝදලා පිරිසිදු කරවතින් ඒ බැක්ටීරියා ආසාදි ගොඩක් වෙලාට අවම කරගන්න පුළුවන්. ඒක නිසා මේ ෆේස් වොෂ් එක මම නිර්දේශ කරන්නේ උදේ සහ හවස කාලයන් දෙක දවසට දෙපාරක් වගේ මේ ෆේස් වොෂ් මූණට එකතු කරවතින් අපිට පුළුවන් සාමාන්‍යයෙන් සතුටුදායක පිළිතුරක් බලාපොරොත්තු වෙන්න. ඊට පස්සේ මම කිව්වා මේ කුරුලෑ නිෂ්පාදන පෙළක් ගැන. ඉතින් ඊළඟ නිෂ්පාදනය තමයි මම දකින්නේ ක්ලෙන්සින් මිල්ක් එක. ඒ කියන්නේ පිම්පල් කන්ට්‍රෝල් ක්ලෙන්සින් මිල්ක් එක. මෙන්න මේ නිෂ්පාදනය. ඉතින් මේක නිෂ්පාදනය කරන්නේ සාමාන්‍යයෙන් මම අර මුලින් කියපු අන්තර්ගතයන් තමයි එකට එකතු කරලා තියෙන්නේ. ඒ කියන්නේ ට්‍රී ඔයිල්, ඉතින් කරාබොනේට් තෙල්, ඊට පස්සේ නැත්නම් නට් ග්‍රාස්. මෙන්න මේ ත්‍රිත්වය එකතුවක් තමයි මේක. මොකද මේ නිෂ්පාදන පෙළ සාමාන්‍යයෙන් එකකට එකක් ගැලපෙන්න ඕනේ. ඉතින් මොකද ෆේස් වොෂ් එකට තව જાතියකුත්, ක්ලෙන්සින් මිල්ක් එකකට තව જાතියකුත් යෙදුවොත් මම හිතන්නේ අපි මේ බලාපොරොත්තු වෙන්නා වූ මේ ප්‍රතිඵල අපට ගන්න බෑ. ඒක නිසා මේ ක්ලෙන්සින් මිල්ක් එකකින් තියෙන්නත් ඕනේ ඒ දේම තමයි. මේකේ තියෙන විශේෂත්වය තමයි මේක සාමාන්‍යයෙන් සතියේ දවස් 3ක් මූණ ක්ලෙන්ස් කරගන්න පුළුවන් නම් මේ ක්ලෙන්සින් මිල්ක් එක අරගෙන මම හිතන්නේ ඒ විදිහට තමයි මේ Herbline නිෂ්පාදන පෙළේ මේ කුරුලෑ සඳහා නිෂ්පාදනය වෙච්ච ක්ලෙන්සින් මිල්ක් එක නිෂ්පාදනය වෙලා තියෙනවා. මම කියපු ඒ ත්‍රිත්වයම දාලා සාමාන්‍යයෙන් සතියකට 3 පාරක් මේක මූණ ක්ලෙන්ස් කරගන්න පුළුවන්. විනාඩි 3ක් විතර තියලා සාමාන්‍යයෙන් හොඳට දැනෙන බලපෑමක් ඇති නොවන විදිහට කුරුලෑ නොකැඩෙන විදිහට පිරිමැදලා ඒ දේවල් අපට පුළුවන් එල්දීන් සෝදා හරින්න තමයි දෙවෙනි පියවර. ඊට පස්සේ මේ කුරුලෑ නිෂ්පාදන පෙළ ගැන කතා කරනකොට අපට ඊළඟ එන දේ තමයි මඩ් පැක් එක. මඩ් පැක් එක කියලා කියන්නේ පිම්පල් කන්ට්‍රෝල් මඩ් පැක්. මඩ් පැක් වට පස්සේ ඔයගලන්ට සමහරවිට වෙන කියන්නේ කනට නුහුරු වචනයක් වෙන්න පුළුවන්, බය වෙන්න එපා. සාමාන්‍යයෙන් ස්වභාවික මඩ ඔයගොල්ලෝ අහලා ඇති. ස්වභාවික මඩ සහ ට්‍රී ඔයිල් ආපහු නට් ග්‍රාස් අරගෙන ඊට මෙහෙම නැත්තම් කරාබොනේට් මේ සාරය. ඉතින් සමහර වෙලාවට මෙවැනි නිෂ්පාදන ඔයගොල්ලන්ගේ මූණට එකතු වෙනවත් එක්ක පුංචි දැවිල්ලක් එන්න පුළුවන්. ඒකට හේතුවක් මම කියනනම් කරාබොනේට් තෙල් කියන එක පොඩ්ඩක්
දැවිල්ලයි. ඉතින් ඒ දැවිල්ල සාමාන්‍ය මුණට දැනෙන්න පුළුවන්. ඒකටත් හේතුව මම කියනවා ඒ දැවිල්ල නැති වෙන්න උනත් මේකට මොන හරි මේ දෙයක් අඩංගු කරන්න තිබුණා. නමුත් ස්වභාවිකත්වයේ උපරිමයට මේ නිෂ්පාදන පෙළ තියෙන නිසා කිසිම දෙයක් කියන්නේ ඒ දැවිල්ල නැති වෙන වගේ දේවල් වලට එකතු කරලා නැහැ. ඉතින් ඒක තමයි විශේෂත්වය. මේ මඩ් පැක් එක ගැන කතා කරොත් අපි සාමාන්‍යයෙන් ඒක අපේ මුණට ඇප්ලයි කරලා විනාඩි 30ක් විතර අපි තියනවා. හොඳින් සාමාන්‍ය ශරීර උෂ්ණත්වයත් එක්ක ඒක වේලෙන්න පුළුවන්. ඒ වේලුණා හෝ එහෙම තමයි වේලුණා නැති වුණත් විනාඩි 30 තමයි ඒක උපරිම. ඒ විනාඩි 30න් පස්සේ හොඳට අපි මේ අපේ ඇඟිලි වලට ඇල්ලතර අරගෙන හොඳට පුළුවන් අපට මේක මේ ස්ක්‍රබ් වෙනි තත්ත්වයටපත් කරන්න. ඉතින් ඒක නිසා හොඳට සෝදලා අයින් කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕන කුරුලෑ ආශ්‍රිත ඒ කියන්නේ කුරුලෑ මත මේක ගෑවිලා තියෙනවා නම් එතන ඒ වගේ දේවල් කරලා ඇඟිලි තුලින් පිරිමදින්න යන්න එපා. ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි. ඒක නිසා සාමාන්‍යයෙන් අපිට මේක සමහරට පෝෂණයක් දෙන්න ඕනේ. ඒ පෝෂණය හරහා මේ කුරුලෑ තත්ත්වය ඉවත් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක නිසා මම හිතන්නේ විනාඩි 30ක් තියලා සමහරට පෝෂණය දුන්නට පස්සේ ඇල්දියෙන් අපිට පුළුවන් ඒක හොඳින් ඉවත් කරගන්න. ට්‍රී ඔයිල්, කාබෝනේට් තෙල්, එතනින් ගියාට පස්සේ නට් ග්‍රාස් සහ සුදු හඳුන් කැබලි අපට අමතක කරන්න බෑ මේ මඩ් පැක් එකේදී. මං කිව්වා මඩ් පැක් එක විනාඩි 30ක් ඇත්තටම මුණේ තියෙන්න ඕන. වේලුණාට පස්සේ හොඳට ඇල්දියෙන් කුරුලෑ තියෙන ඒරියාස් වල හැර හොඳින් සාමාන්‍යයෙන් ස්ක්‍රබ් තත්ත්වයක් අපිට මේක කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න කුරුලෑ මුඛය කියන්නේ කුරුලෑව තියෙන ඒරියා එකේ කවදාත් ස්ක්‍රබ් කරන්න යන්න එපා. ඒකට හේතුව තමයි ඒක සාමාන්‍යයෙන් කැඩෙන්න පුළුවන්. ඒ කැඩිලා ඒ මුඛයේ විවෘත වෙනොත් සාමාන්‍යයෙන් ඔය මේ බැක්ටීරියා වර්ධනය වෙලා සමහර වෙලාවට ඒක අභ්‍යන්තරයකට ගමන් කිරීම තුළින් කුරුලෑ වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා තමයි නැවත නැවතත් කියන්නේ කුරුලෑ තියෙන ආ වූ ඒරියා හැර මේ මඩ් පැක් එක අරගෙන අපට විනාඩි 30කින් පස්සේ වතුර එකතු කරලා හොඳට සියුම්ව ඉතාමත් මොකද කුරුලෑ මුහුණක් කියලා කියන්නේ ප්‍රශ්නයක් තියෙන මුහුණක්. ඉතාමත් සියුම්ව ඒ දේවල් අපි කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට ඒක අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම යනවා මොයිස්චරයිසර් ක්‍රීම් එකට. එහෙනම් පිම්පල් කන්ට්‍රෝල් මොයිස්චරයිසර් ක්‍රීම් එක කියලා කියන්නේ සාමාන්‍යයෙන් පිම්පල් ගොඩාක් වෙලාවට අපි දන්නා විදිහට අපේ අධ්‍යයනවල හැටියට පිම්පල් ගොඩක් වැඩි ඔයිල් ස්කින් එකේ. ඒක ඔයිල් තියෙනකොට සාමාන්‍යයෙන් පිම්පල් ටිකක් වැඩි. මොකද හේතුව කුණු දුවිලි ඔයිල් වලට බදනවා. ඒක නිසා සාමාන්‍යයෙන් අපි ඇලීමකට ලක් වෙනවා. ඉතින් මෙන්න මේ බාහිර මේ ක්‍රියාකාරකම් වලිනුත් අපට කුරුලෑ හට ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ ඔයිල් ස්කින් එකට මේක පාවිච්චි කරනකොට ඉතාමත් ප්‍රවේශමින් පාවිච්චි කරන්න ඕන. මේ මොයිස්චරයිසර් ක්‍රීම් එකෙත් අන්තර්ගත කරලා තියෙන මම ඉස්සෙල්ලා කියපු දෙයම තමයි. ඒ කියන්නේ කාබෝනේට් තෙල් සහ ට්‍රී ඔයිල් එහෙම නැත්නම් මේ නට් ග්‍රාස්. ඒ කියන්නේ කලාඳුරු අල වලින් ගන්නා සාරය තමයි මේක එකතු කරලා තියෙන්නේ. මං හිතන්නේ මේක ඉතාමත් මේක සාමාන්‍යයෙන් රාත්‍රියේ නිින්දට යද්දී අපිට මේ කුරුලෑ තියෙන තැන්වල ගන්න පුළුවන් නම් සෑහෙන වඩා හොඳයි. මොකද ඒක කවුරුත් ප්‍රශ්නයක් කරගන්න එපා. ගොඩක් වෙලාවට අපෙන් අහන ප්‍රශ්නයක් තමයි රාත්‍රී ආලේපනයක් තියාගෙන එහෙම නිදා ගන්න හොඳද කියලා. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක තමයි අපි මේකට දෙන ඖෂධය. මේ කුරුලෑ මුඛයන් මත මේ මොයිස්චරයිසර් ගාලා අපිට තියන්න පුළුවන් නම් මං හිතන්නේ ඒක හොඳට සමට උරා ගැනීම තුළින් කුරුලෑ වලට හොඳ උත්තරයක් තමයි අපි සපයලා තියෙන්නේ. මොකද මම මුලින් කිව්වා පේස් වොෂ් එකේ ඉඳලා කෙන්සින් මිල්ක් එක, ස්ක්‍රබින් පැක් මඩ් පැක් එක ඒ සියලු දේවල් අන්තර්ගතය තමයි අර. දැන් විශේෂ දෙයකට කියවුනේ මඩ් පැක් එකේ තියෙන සුදු හඳුන් කුඩු එක විතරයි. ඒ සුදු හඳුන් කුඩු එකට එකතු කරන්නේ මොකද අපි ස්ක්‍රබ් එකක් කරනකොට ඒක ටිකක් දැනෙන්න ඕනේ ස්කින් එකට. ඒක නිසා තමයි ඒකට සුදු හඳුන් එකතු කරලා තියෙන්නේ. ඒ නිසා මතක තියාගන්න රාත්‍රියේ නිින්දේදී මේ මොයිස්චරයිසර් හොඳට ක්‍රියාත්මක වෙලා කුරුලෑ මුඛය හරහා අභ්‍යන්තරයට ගමන් කළා. මං හිතන්නේ කුරුලෑ වලට හොඳ උත්තරයක් එන්නෙන්දී ලැබෙනවා. අනිත් එක තමයි මේ කුරුලෑ නිෂ්පාදන පෙළ ගත්තට පස්සේ අපිට කතා කරන්න පුළුවන් මෙන්න මේක එස්ට්‍රජන් එක. මේක සාමාන්‍යයෙන් දැන් අපි මොන දේ කරා වුණත් අපේ සාමාන්‍යයෙන් ස්කින් එකේ තියෙන විවරයන් මේ ඇරෙන්න පුළුවන්. අනිත් එක ඒ දේ අපි දැන් මේක පාවිච්චි කරලා අපි මේ මුඛයන් වහනවා වගේම තමයි අපේ ස්කින් එකේ pH එක අපි නිතරම සමතුලිත කරන්න ඕනේ. ඉතින් අන්නේ දේ තමයි මේකෙන් වෙන්නේ. ඉතින් මේකේ අන්තර්ගතය අර මං කිව්වොත් ඒ තමයි. මොකද මතක තියාගන්න ඕන හොඳ නිෂ්පාදනයක තියෙන ගුණාංගයක් තමයි යම්කිසි රේන්ජ් එකක් තෝරගත්තා නම් ඒ රේන්ජ් එකේ එකම ඉන්ග්‍රීඩියන්ට්ස් ටික එකතු කරා නම් මං හිතන්නේ ඒක highly නිෂ්පාදනයක් වෙනවාමයි. ඉතින් ඒක නිසා මට ඕගලන්ට කුරුලෑවක් ඕගලන්ට මේ
එච්චර කාලයකට ප්‍රශ්නයක් වුණා නම් මේ හර්බ්ලයින් වෙන සන්නාමයට පුළුවන් ඒක දීර්ඝ කාලිනව අයින් කළා දාන්න. ඒ වගේම තමයි එක කුරුලෑවක් නෙමෙයි සමහර ලාවට පොකුරු වශයෙන් පිරෙන සමහරුන්ගේ මුත්තාමත් මූණට අවලස්සනයි. ඉතින් ඒගොල්ලන්ට මේක මාස 3ක මාස 2කමාරක වගේ තත්ත්වයක් කාලයක් එක්ක හර්බ්ලයින් සන්නාමයේ කුරුලෑ නිෂ්පාදන පෙළත් එක්ක එකතු වෙන්න පුළුවන් නම් මම හිතන්නේ දීර්ඝ කාලින ප්‍රතිඵලයක් විදිහට ඔහුගේ හෝ තමන්ගේ මූණෙන් ඒක අපට අයින් කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම ඕගොල්ලන්ට දෙන්න පණිවිඩය තමයි මේ වෙන සන්නාමය හරහා ඔබට මෙච්චර කාලයකට කුරුලෑ ප්‍රශ්نين ඔබ වද වින්දා නම් ඒක අපට දීර්ඝ කාලීනව ඒකට අපට නැවතීමේ ලකුණ තියන්න පුළුවන් මෙන්න මේ නිෂ්පාදන පෙළ භාවිතා කරනවා නම්. ඉතින් මම හිතන්නේ ඔයගලන්ට කුරුලෑ නැවත නැවතත් කියන්නේ කුරුලෑ වලට එච්චර කාලයක ප්‍රශ්නයක් තිබුණා නම් මෙන්න මේ හර්බ්ලයින් වෙන සංනාමයේන කුරුලෑ නිෂ්පාදන පෙළත් එක්ක එකතු වුණත් මම හිතන්නේ ඔයගලන්ට ඒකට දීර්ඝ කාලින ස්තුමක් ගන්න පුළුවන් වෙයි.